Hello everyone, welcome back to Clear English YouTube channel. මගේ යාළුවෝ හැමෝම ආදරයෙන් welcome කරනවා Clear English channel එකට. In this video, I am going to teach you how to use am to, is to, are to. යාළුවනේ ඔයාට එදිනෙදා ජීවිතයේදී මෙන්න මේ වගේ සිද්ධි ප්‍රකාශ කරන්න වෙනවා. කරන්න ඉන්නේ කරන්න නියමිතයි. ඉතින් මේ වගේ අදහස් ප්‍රකාශ කරන්න ඉංග්‍රීසි භාෂාවේ පැටර්න් එකක් තියෙනවා. ඉතින් මේ පැටර්න් එක අද වීඩියෝ එකෙන් සරලවම අපි ඉගෙන ගමු. ඔයත් Clear English channel එකට අලුතින් එකතුනේ යාළුවෙක් නම් subscribe කරලා Clear English channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. So let's go to the video. හොඳයි. අපි බලමු am to, is to, are to මේවායෙහි අදහස. යම්කිසි දෙයක් කරන්න ඉන්නේ නැතිනම් යම්කිසි දෙයක් කරන්න නියමිතයි. එක්සැම්පල් වලට යමු. මම පාඩම් කරන්න ඉන්නේ. ඇය සින්දුවක් කියන්න ඉන්නේ. මම මේ පොත මිලදී ගන්න ඉන්නේ. ඉතින් මේ විදිහට එදිනෙදා ජීවිතයේදී ඔයාට වාක්‍ය නිර්මාණය කරන්න වෙනවා. ඉතින් මේ පැටර්න් එක ඒ නිසා ඔයා ඉගෙන ගත යුතුමයි. එහෙනම් අපි බලමු am to, is to, are to සඳහා අවශ්‍ය කරන subjects මොනවාද කියලා. So let's go to the another slide. am to සඳහා භාවිතා වෙන subject එක තමයි යාළුවනේ I කියන subject එක වෙනුවෙන් නැත්නම් නාමපදයේ වෙනුවෙන් භාවිතා වෙන්නේ am to. Next one is to වෙනුවෙන් භාවිතා වන subject එක තමයි she, he, it, කමල්. මේ වගේ singular form subject සඳහා තමයි is to භාවිතා කරන්නේ. Next one are to භාවිතා කරන්නේ we, you, they කියන මේ වගේ plural subject සඳහා. දැන් ඔයාට තේරෙනවා ඇති I සඳහා භාවිතා කරන්නේ am to, she, he, it, කමල් singular form සඳහා is to, we, you, they plural form සඳහා are to. දැන් අපි බලමු කොහොමද am to, is to, are to යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න අවශ්‍ය කරන structure එක ගැන. am to, is to, are to plus ඊළඟට එන්නේ යාළුවනේ base verb එක. ඇත්තටම මේ base verb එක කියන්නේ verb එකේ සාමාන්‍ය ස්වරූපය. ඔයා සාමාන්‍ය ස්වරූපයේ verb එකක අනිවාර්යෙන්ම දන්නවනේ. අපි උදාහරණ ටිකක් බලමු. write, play, run. ඉතින් හිතන්න මේවා තමයි base verb එක. base verb එකේදී verb එක අගට ed, ing එවැනි කිසිදු දෙයක් එන්නේ නැහැ. base එකේ සාමාන්‍ය ස්වරූපය මේ ආකාරයට write, play, run, eat මේ වගේ තමයි එන්නේ. එහෙනම් වැඩි කතා නැතුව පළවෙනි වාක්‍යයට අපි යමු. I am to buy this car. මම මේ කාර් එක ගන්න ඉන්නේ. බලන්න මෙතනදී මම තියෙන්නේ. ඒ නිසා තමයි අපි I දාලා තියෙන්නේ. එතකොට Iත් එක්ක අපි ආවේ am to. am to මගින් අදහස් කරන්නේ කරන්න ඉන්නේ. මම කාර් එක ගන්න ඉන්නේ. Next one. I am to go on abroad. I am to go on abroad. මම රට යන්න ඉන්නේ. මම රට යන්න ඉන්නේ. am to මගින් ඉස්මතු කරනවා ඉන්නේ. ඒ කියන්නේ කරන්න ඉන්නේ කියන අදහස. දැන් මෙතනදී කරන්න ඉන්නේ මොකක්ද? රට යන්න ඉන්නේ. ඒ අදහස I am to go on abroad කියන sentence එකෙන් ඔයාට පැහැදිලි වෙනවා. අපි යමු ඊළඟ sentence එකට. She is to start a new class. ඇය අලුත් පන්තියක් පටන් ගන්න ඉන්නේ. ඇය අලුත් පන්තියක් පටන් ගන්න ඉන්නේ. She is to start a new class. බලන්න මෙතනදී she කියන්නේ singular form. එතකොට ඔයා use කරන්න ඕනේ is to. බලන්න verb එකේ සාමාන්‍ය ස්වරූපය start. ඒ විදිහටම තමයි තියෙන්නේ. එතකොට ඇය අලුත් පන්තියක් පටන් ගන්න ඉන්නේ. Next one. He is to face the competition. ඔහු තරඟයට මුහුණ දෙන්න ඉන්නේ. හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා. එයා තරඟයකට මුහුණ දෙන්න ඉන්නේ. හිතන්න අපි හිතමු බැඩ්මින්ටන් තරඟයකට. ඉතින් එතකොට ඔයා කියනවා he is to face the competition.
ඔහු තරඟයකට මුහුණ දෙන්න ඉන්නේ. බලන්න මෙතනදී he කියන්නේ singular form. ඒ නිසා කරන්න ඉන්න කියන අදහස ඉස්මතු කරන්න අපි භාවිතා කරන්නේ is to. is to. Next one. We are to play cricket. අපි ක්‍රිකට් සෙල්ලම් කරන්න ඉන්නේ. බලන්න we කියන්නේ plural form. ඒ නිසා අපි භාවිතා කරන්නේ are to. are to කියන වචනය මගින් අපිට ඉස්මතු වෙනවා සෙල්ලම් කරන්න ඉන්නේ. ඒ කියන්නේ අපි ක්‍රිකට් සෙල්ලම් කරන්න ඉන්නේ කියන අදහස. Next one. They are to talk with us. ඔවුන් අපිත් එක්ක කතා කරන්න ඉන්නේ. ඔවුන් අපි එක්ක කතා කරන්න ඉන්නේ. මේ වගේ අදහසක් they are to talk with us. බලන්න they කියන්නේ ඔවුන්. ඒ කියන්නේ plural form. ඉතින් එතකොට අපි use කරන්නේ are to කියන පදය. එතකොට they are to talk with us. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාට අරගෙන ආවේ am to, is to, are to කියන මේ පැටර්න් එක. ඉතින් මගින් අපිට එදිනෙදා ජීවිතයේදී ඉංග්‍රීසි කතනය ගොඩාක් පහසු කරනවා. යාළුවනේ අද කියා දීපු පැටර්න් එකෙන් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඒ වගේම තමයි අපේ channel එක හරහා ඔයාලට ගේන්න ඕන වීඩියෝස් මොනවාද කියලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. චූටි මතක් කිරීමක් තියෙනවා. ආදරණීය ඔයාලා වීඩියෝස් බලන්නේ channel එක subscribe නොකර නම් channel එක subscribe කරලා දිගටම එකතු වෙන්න. එහෙනම් මේ වගේ වැදගත් ඉංග්‍රීසි වීඩියෝ එකකින් මම ඉක්මනින්ම ඔයාගාවට එන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye. See you next time.